සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඕෆ් කරනකොට ඇහෙන සවුන්ඩ් එක, ස්ක්‍රීන් සවුන්ඩ් එක කොහොමද අයින් කරගන්නේ, කොහොමද ඒ සෙටින්ග්ස් හදාගන්නේ කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඔයා යන්න මුලින්ම ඔයාගේ මේ විදිහට සෙටින්ග්ස් වලට. සෙටින්ග්ස් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පල්ලෙහාට ආවම මෙතන තියෙන sound and vibration කියලා සමහරුන්ගේ sound කියලා විතරක් ඇති. ඉතින් මේ විදිහට මෙතන ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට එන්න. මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් තියෙනවා lock screen sound කියලා. දැන් මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් සවුන්ඩ් එක ඔන් කරලා තියෙන්නේ. ස්ක්‍රීන් සවුන්ඩ් එක මේ විදිහට මෙන්න මේ ටික් එක ඔෆ් කරනවා. හරි, මේ විදිහට ඔෆ් කරාට පස්සේ ස්ක්‍රීන් එක ඔෆ් කරද්දි කිසිම සවුන්ඩ් එකක් එන්නේ නෑ. ෆෝන් එක ඔන් කරද්දිත් ඒ වගේ, ඔෆ් කරද්දිත් ඒ වගේ. මේ විදිහට ටික් එක දාගත්තට පස්සේ ආය සවුන්ඩ් එකක් ඇහෙන්නේ නෑ. ඒ ස්ක්‍රීන් සවුන්ඩ් එක දැන් ඔෆ් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ගැන තමයි අද මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ. ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.